ඉන්නනම් ඒකට ඔයගලන්ට මේ බලා ගන්න පුළුවන් මේ ලොකු වෙන සාමාන්‍යයෙන් පාරවල් වල තියෙන ඇන තමයි අපි ගෙනල්ලා තියෙන්නේ. මේක අපි පාවිච්චි කරන්නේ ටියුබ් එකට. මේක අපි පාවිච්චි කරන්නේ ටියුබ්ලස් එකට. 1 2 3 4 5 පැච් පහක් දාලා තියෙනවා. ඒක අපි දුවලා කිලෝමීටරයක් විතර දුවලා ඇවිල්ලා තියෙන්නේ බයිසිකලේ. මම ඔයගලන්ට පෙන්නනවා වීඩියෝ එක. දැන් මේක අයින් කරලා පෙන්නන්න. බලන්න මොකද වෙන්නේ කියලා. Hi, welcome. Hi, viewers. Winter time प्रधान इस्माइल से. अदो कलम भल्ला ऐसी अभी मोटर बाइक क्या तीर देना. अभी मैं मुकाबला कराने दिया नहीं. अजय आप क्यों बोलते हैं? Solution ने काट के डाल दिया ना. अच्छे करे घूमने में कितने दिया नहीं गया. लेकिन ओपलांग एक सामान्य गमन हमारा हमें किन्हें काम वाहन है तीन बोलो. बाइसिकल या मोटर बाइक क्या कार है का लॉरी का ये बाकी देवा तीन बोलो. एक है ना घूमने अच्छे नहीं का नवत्ता नहीं किया ना सीलेंट पे करता मैं आपके डाल दिया ने. वीडियो तो अभी लाइव डेमो එකක් පෙන්නනවා ඒ වගේම මේකේ ප්‍රයිසස් කියනවා ඉතින් අනිවාර්යෙන් අපිත් එක්ක රැඳී ඉන්න මේ වීඩියෝ එක ලයික් කරන්න පුළුවන් තරම් ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ලොකු ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න පුළුවන් මේකේ ඔයගලන්ට අපි ප්‍රොමෝ කෝඩ් එකක් ලබා දෙනවා මේ ප්‍රොමෝ කෝඩ් එක ඔයගලන්ට වීඩියෝ තුනට යනවා ඊයොත් ඔයගලන්ට ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් මේකෙන් ලබා ගන්න පුළුවන් අපි දැන් වැඩි කතා කරනවා වීඩියෝ डेमो का डेंडेसल पड़ी सरल मेके कहने अभी पहली किरीम करना मेके सामान्य ओलंट තියෙන්නේ ट्यूब का ट्यूबलेस टायर्स वलට ඕලන්ට ඕනම වාහනයක පාවිච්චි කරනවා බයිසිකල් එක මොටර් බයික් එක කාර් එකට වෑන් එකකට ඉතින් මේකේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකකුත් නෑ ඕලන්ට බිස්නස් එකක් හැටියට මේක කරගන්නත් පුළුවන් අපි ළඟ මේකේ හෝල්සේල් ඕලන්ට ඒජන්ට් කෙනෙක් වෙන්න ඕන නම් ඒජන්ට් කෙනෙක් වෙන්න පුළුවන් ඉතින් ඒක අපි ඕලන්ට අපිට අපේ නම්බර් එකට කතා කරලා 077628679 එකට කතා කරලා ඕලන්ට ඒජන්ට් කෙනෙක් වෙන්න ඕන නම් ඒජන්ට් කෙනෙක් වෙන්න පුළුවන් ඕලන්ගේ ඒරියා එක තියෙනවා නම් ඒ ඒරියා එකට අපිට සප්ලයි කරන්න පුළුවන් ඒ වගේම අපිට ඕනම ක්වොන්ටිටි එකක් ඕලන්ට ලබා දෙන්න පුළුවන් දැන් අපි ළඟ ස්ටොක්ස් තියෙනවා ඉතින් ඒ වගේම මේක ඉතාමත් විශේෂත්වයයි කියලා මම ඔයාලට පෙන්නන්න සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ වැඩට යනවා උදේට ඒ වගේම ඔයගොල්ලන් හොස්පිටල් එකට යනවා ඒ වගේම විනෝදචාරිකා යනවා ඉතින් දුර ගමන් යනවා ඒ වගේ යන වෙලාවක පැච් කඩයක් ඔයගොල්ලන්ට හොයාගන්න බෑ 8න් පස්සේ හෝ උදේ 6ට වගේ ඒ වගේ ටයිම් එකක ඔයගොල්ලන්ට හොයාගන්න බෑ ඒ වගේම සාමාන්‍යයෙන් දවල් වෙලාවට ඔයගොල්ලන්ට පැච් එකක් ගියත් ඔයගොල්ලන්ගේ එදිනෙදා වැඩ කටයුතු ඔයගොල්ලන්ට කරගෙන යන්න බැරි වෙනවා ඉතින් ඒකෙන්ද තමයි මේ සොලියුෂන් එක අපි ගෙනල්ලා තියෙන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලන් ඉන්ෂුරන්ස් එකක් දානවා වගේ තමයි ඉන්ෂුරන්ස් එකක් ඔයගොල්ලන් දාන්නේ ප්‍රිකෝෂන් එකට ඒ වගේම තමයි ටයර් එකක් පැච් වෙන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන් ප්‍රිකෝෂන් එකක් ගත්තොත් ඔයගොල්ලන්ට ටයර් එකේ තියෙන ලයිෆ් ටයිම් එකයි ඒත් එක්කම ඒක ටයර් එක ඔයගොල්ලන් දන්නවා ඇති දුර ගමන් යනකොට ගොඩක් හීට් වෙනවා ටයර් එක ඒ ටයර් එක හීට් වෙනකොට තමයි ටයර් වේස්ටේජ් එක වැඩි වෙන්නේ ඉතින් මේක සොලියුෂන් එකට දැම්මොත් ඔයගොල්ලන්ට පැච් එකට දීලා වගේම නෙමෙයි ඔයගොල්ලන්ට මේකේ ලයිෆ් එකත් ආයුෂ කාලයත් වැඩි වෙනවා ටයර් එකේ. දැන් මම මේ ප්‍රොඩක්ට් එක ගැන ඔයගොල්ලන්ට පෙන්නන්න ප්‍රොඩක්ට් එක මොකද්ද කියලා මේක අපි පාවිච්චි කරන්නේ ටියුබ් එකට. මේක අපි පාවිච්චි කරන්නේ ටියුබ්ලස් එකට. අද මම මේක ගැන තමයි ඩෙමෝ එකක් පෙන්නන්න යන්නේ. මම ඔල්රෙඩි කමෙන්ට් සෙක්ෂන් එකේ බලන්න අපි ඔල්රෙඩි බයිසිකලයට ටියුබ් ටයර් එකට කොහොමද පාවිච්චි කරන්න කියලා අපි සොලියුෂන් එක දීලා තියෙනවා. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මම කරන්න යන්නේ ටියුබ්ලස් එකට. මේ මොටර් බයික් එකට තමයි අපි මේක පාවිච්චි කරන්න යන්නේ. දැන් අපි යන් ලයිව් ඩෙමෝ එකට. දැන් අපි ලයිව් ඩෙමෝ එකට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. මේක මොටර් බයික් එක ටියුබ්ලස් ටයර් එකක්. ඒත් එක්කම අපි ඉස්සරහ රෝදේ තමයි දැන් අපි මේක පෝ කරන්න යන්නේ. සාමාන්‍යයෙන් මිලිලීටර් 300ක් 350ක් අතර තමයි මේකට පෝ කරන්න ඕනේ. ඒ වගේම ටියුබ්ලස් එකට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් දේ තමයි මේ කොළ පාට ලික්විඩ් එක. ඒත් එක්කම මේකේ 1000 ml එනවා 1 ලීටර් එක 1000 ml එනවා 1000 ml එකෙන් ඔයගලන් මිලිලීටර් 300ක් මේකටයි පස්සට මිලිලීටර් 400ක් හෝ 450ක් තමයි යූස් කරන්න ඕනේ. ඒකේ ඩෝසේජ් chart එක අපි ළඟ තියෙනවා. ඉතින් ඩෝසේජ් chart එක ඕන නම් ඔයාලට PDF කරගන්න පුළුවන්. අපි පර්චේස් කරනවා අනිවාර්යෙන් අපි ඩෝසේජ් chart එක ඔයාලට print කරලා දෙනවා හෝල්සේල් කරන කස්ටමර් කෙනෙක් හෝ එහෙම නැත්නම් ඔයාලට රිටේල් කස්ටමර් කෙනෙක් නම් ඕගොල්ලන් අපේ රික්වෙස්ට් එකට ඔයගලන්ට අවශ්‍ය ප්‍රොඩක්ට් එක අපෙන් ඉල්ලුවොත් අපි ඒක ලබා දෙනවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද අපි පෝ කරන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයගලන්ගේ තියෙන හුලන් ටික අයින් කරගන්න ඕනේ. අයින් කළා පස්සේ දැන් අපි අයින් කරා හුලන් ටික. මේත් එක්කම ඔයගලන් අයින් කරගන්න ඕනේ ෆුල් ඔයගලන් මේ වගේ ටූල් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මොකද ෆුල් අයින් කරගන්න ඕනේ. ඔයගලන්ට මේක ඕන නම් සාමාන්‍ය විදියට උනත් ඔයගලන්ට මේ හුලන් ටික අයින් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මැකැනික් ගාව ගිහිල්ලා උනත් මේක කරගන්න පුළුවන්. සාමාන්‍ය ඉස්සෙල්ලාම තියෙන්නේ මේ සීල් එක අයින් කරලා
මේකේ තියෙන ප්‍රොඩක්ට් එක ඔයගොල්ලෝ මේකට ෆෝ කරන්න ඕනේ. ඒකට ඔයගොල්ලන්ට හරි ලේසි. ඔයගොල්ලන්ගේ මේ වගේ ලේසි විදියට ටියුබ් එකට යන්න පුළුවන් විදියට අපි මේකක් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේක මෙහෙම සීල් එක ඇරියව ගමන් මේ විදියට තමයි තියෙන්නේ. හොඳට දාන්න ඉස්සෙල්ලා හොඳට ෂේක් කරගන්න ඕනේ මේක. सामान्य मिलीलीटर 300ක් වගේ තමයි මේකට ෆෝ කරන්න ඕනේ. ඕගලන්ට ඕන නම් එක්ස්ට්‍රා මිලිලීටර් 50ක් දා ගන්න පුළුවන්. අන්න ඔයාලට බලා ගන්න පුළුවන් කෙමිකල් එක මේ බෑල් එකට යන හැටි. මේ හරි ලේසි ඔයගලන්ට මේක ඔයගලන්ට උනත් මේක ගෙදර ඉඳන් උනත් කරගන්න පුළුවන්. අනිවාර්යෙන් උලම් පොම්පයක් තියාගන්න ඒක තමයි ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ. මේක දැම්මට පස්සේ උලම් පොම්පයක් දාන්න ඕනේ. ඒ වගේම ඔයාලා අනිවාර්යෙන් දුවන්න ඕනේ. ඒක තමයි මේකේ තියෙන ඇතුලේ තියෙන ෆෝම් එක ක්‍රියේට් වෙන්නේ මේක හරහා. මේකේ කිලෝමීටර් 4ක් දිගුවට පස්සේ මේකේ ෆුල් ෆෝම් එකක් ක්‍රියේට් වෙනවා. ඒත් එක්කම මිලිලීටර් 50ක් එක්ස්ට්‍රා ලික්විඩ් එකක් හැටියට තියෙනවා. ඕගලන් පැච් වෙන හැම වෙලේම එයා ඕගලන්ට කවර් අප් කරනවා. ඕගලන් බලා ගන්න පුළුවන් ලික්විඩ් එක යන විදිය. මෙයා 1 ලීටර් තිබ්බා මේක අපි යූස් කරලා 300 ml වෙනකන් අපි පාවිච්චි කරලා තියෙන්නේ. බලා ගන්න පුළුවන් දැන් මොකද්ද කරන්න කියලා. දැන් අපි හුලං ගහන්නේ. අපි මේ මවුත් එකේ දැන් කෙමිකල් එක යනවනේ. මේ කෙමිකල් එක යනකොට අපි අනිවාර්යෙන් මවුත් එක ක්ලීන් කරන්න ඕනේ. ක්ලීන් කරන්න විදි දෙකක් තියෙනවා. අපි ලේසිම විදිය කියන්න මේ වගේ හුලම් පොම්පයක් ඔයගලන් ළඟ තියෙනවා නම් හුලම් පොම්පෙන් හුලම් ටිකක් වෑල් එක දාන්න නැතුව දාන්න. ඒ කියන්නේ වෑල් එක ඔයගලන් පෙන්නන්න වෑල් එක නැතුව ඔයගලන්ට උලම් පොම්පේ දැන් අපි පෝ කරානේ. උලම් පොම්පේ දානකොට අපි අනිවාර්යෙන් වෑල් එක ගලවනවා. වෑල් එක ගලවලා එහෙමම හුලම් ගහන්න. එතකොට එතන තියෙන කෙමිකල් එක ඇතුළට යනවා. අපි ඔයගලන්ට මේකට ඇලේ ගහලා පෙන්නන්නම් මේක කොහොමද යූස් වෙන්නේ කියලා. ඉතින් මේක අපි ලයිව් දෙවරක් කරන්න හින්දා පොඩි වෙලාවක් යන්න පුළුවන්. වෙලාව වෙනවිට අනිවාර්ය වීඩියෝ එකක් තියෙනවා බලන්න අමතක කරන්න බෑ. ලයික් කරන්න කමෙන්ට් කරන්න. අපි ඔයගලන්ට පෙන්නන්නම් මේක පස්සේ අනේ කොහොමද දාන්නේ කියලා. දැන් අපි කිලෝමීටර් 5ක් විතර දුවලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මේක මම කිව්වා වගේම මේක කෙමිකල් එක දැම්මට පස්සේ මේකේ ලේ එකක් ෆෝම් වෙනවා. ලේ එක ෆෝම් වෙලා මිලිලීටර් 50ක් විතර ලික්විඩ් ෆෝමැට් එකකින්ම තමයි කරකිලා තින්නේ. ඉතින් ඒකින්ද තමයි ඔයගොල්ලෝ මිලිලීටර් 20ක් 30ක් වැඩියෙන් දැම්මම ප්‍රශ්නයක් නැහැ. ඒකට මිලිලීටර් 100ක් 50ක් වැඩියෙන් දාන්න එපා. එහෙම දැම්මොත් මේ කෙමිකල් එකේ රියැක්ෂන් එක වැඩ කරන්නේ. සාමාන්‍ය මම කිව්වා වගේම ඔයගොල්ලෝ මේකේ හුලං එක මේන්ටේන් කරගන්න ඕනේ 60 psi එකට. ඒ කියන්නේ මේ බයිසිකල් එකේ 60 psi තමයි දාන්නේ. ඒකින්ද ඒක අපි අනිවාර්යයෙන් මේන්ටේන් කරගන්න ඕනේ. ඒ වගේම දැන් අපි ඇන ගහලා පෙන්නන ඔයගොල්ලන්ට ලයිව් එකේ මේකේ මොකුත්ම වෙන්නේ නැහැ. මම අපි දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ලයිව් එකේ ඇන ගහලා. ඔයගොල්ලන්ට පෙන්නන්නම් එතකොට ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන්. මේ ලොකු අනේ සාමාන්‍යයෙන් පාරවල් වල තියෙන ඇන තමයි අපි ගෙනල්ලා තියෙන්නේ. පැච් කඩේකට ගිහිල්ලා පැචස් යන මේ ඇන සාමාන්‍යයෙන් ඒගොල්ලන්ගෙන් ඉල්ලලා තමයි අපි ගෙනල්ලා තියෙන්නේ. සාමාන්‍ය තව දෙයක් කියන්න කැමතියි. මේ කෙමිකල් එක වැඩ කරන්නේ මේ පාරේට වැදෙන රෝදේ ප්‍රමාණය විතරයි. මේ පැත්තෙන් ඔයගලන්ට කිසිම දෙයක් කරනොත් ඔයගලන්ට අපි කිසිම වගකීමක් දෙන්නේ නැහැ. මේ පැත්තේ ඔයගලන්ට ඕනම දෙයක් සාමාන්‍යයෙන් පාරේ යන ඕනම
දැන් මෝටර් බයික් එකට නම් බයිසිකලෙට නම් එකින් එක වෙනස් වෙනවා. බයිසිකලෙට මේ වගේ ඇණයක් ඇනෙන්නේ අනිවාර්යයෙන්. ඉතින් බයිසිකලෙට ඇනින්නේ මම ඔයගලන්ට ඩෙමෝ එක පෙන්නුවා වගේ මේ වගේ ඇණයක්. මෝටර් බයික් එකට සාමාන්‍ය මේ වගේ ඇණයක් වදිනවා. කාර් එකට ඊට වඩා ලොකු ඇණයක් වදිනවා. ඉතින් ඒ වගේ දේවල් තමයි මේකේ කවර් අප් කරන්නේ. මේක recommended brand new tires වලට ඒ වගේම 80% වලට වැඩි පාවිච්චි කරන ටයර්ස් එකට කිසිම මේක දැම්මට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. මේක කිසිම සේවිං එකක් වෙන්නේ නැහැ. සාමාන්‍ය මේ ටයර් එක 60% විතර අපි පාවිච්චි කරලා තියෙන්නේ. ඒක තමයි දැන් ඔයගලන්ට මම පෙන්නන්නේ. අනිත් එක මේ ගැව්වට පස්සේ සාමාන්‍ය ඔයගලන් කිලෝමීටරයක් විතර මේක දුවන්න ඕනේ. මේක ඔයගලන්ට ලයිව් ඩෙමෝ එකක් පෙන්නන හින්දා සාමාන්‍ය ඔයගලන් දන්නවා ඇති පැච් එකක් වුණාට පස්සේ අනිවාර්යෙන් හැමදාම ඔයගලන්ගේ ටයර්ස් ටික බලන්න. ඒ කියන්නේ දවසින් දවස බලන්න ටයර් එකේ මොකක් හරි පැච් එකක් වෙලා තියෙනවද? ඒ වගේම හුලං මේන්ටේන් වෙලා තියෙනවද? ඒ ටික බලන්න. ඒතර තමයි මේක වැඩ කරන්නේ. දැන් අපි ඔයගලන්ට මේ ඇන ටික ගැහුවා 1 2 3 4 5. දැන් අපි මාක් කරනවා ටිපෙක්ස් එකෙන් මේක. මාක් කරලා අපි කිලෝමීටරයක් පැදලා ඇවිල්ලා මේක ගලවලා ඔයගලන්ට පෙන්නන්න මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මෙච්චර ලොකු ඩෙමෝ එකක් කවුරුත් ලංකාවේ පෙන්නලා නැහැ. මේක ලංකාවේ පළවෙනි පාර. මේක ඇමරිකන් ටෙක්නොලොජියක් හින්දා මම පාවිච්චි කරපු ඉඳ තමයි මම ආයෙත් මේ ඩෙමෝ එක කරන්නේ. මේ බය නැතුව ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේක. දැන් ඔයගලන්ට මම පෙන්නන්නම් මේක දැන් අපි කිලෝමීටරයක් විතර පැදලා ඇවිල්ලා මොකද්ද මේක ගලවන්න පස්සේ මොකද්ද වෙන්නේ කියලා ඔයගලන්ට මම ලයිව්ලිම පෙන්නන්න මොකද්ද වෙන්නේ කියලා. මේ තියෙන්නේ 1 2 3 4 5 පැච් පහක් දාලා තියෙනවා. ඒක අපි දුවලා කිලෝමීටරයක් විතර දුවලා ඇවිල්ලා තියෙන්නේ බයිසිකලේ. මම ඔයගලන්ට පෙන්නනවා වීඩියෝ එක. දැන් මේක අයින් කරලා පෙන්නන්න ඔක්කොම ටික. බලන්න මොකද්ද වෙන්නේ කියලා. කෙමිකල් එක රියැක්ට් වෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඔයගලන් මේ කෙමිකල් එක රියැක්ට් වෙන්න ඔයගලන් අනිවාර්යෙන්ම අර මේ කෙමිකල් එකෙන් තමයි රියැක්ට් වෙන්නේ. අපි ලොකු පැච් එකක් වුණොත් අපි සාමාන්‍යයෙන් මේක ටයර් එක කරකවන්න වෙනවා. කරකවම එයා අරස්ට් වෙනවා. කෙමිකල් එක වැහෙනවා. මේ ඇරස්ට් වෙච්ච ඒවා මෙතනින් කෙමිකල් එකක් එළියට ඇවිල්ලා මේක ඇරස්ට් වෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. දැන් කිසිම හුලං යන්නේ නැහැ. අපි මේක පැච් මේක දාලා පෙන්වන්න ඔයාලට. හුලං යනවා නම් මේ වගේ බබල්ස් එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් බබල්ස් කිසිම දෙයක් එන්නේ නැහැ. මේක 100% සාර්ථක රිසල්ට් එකක් හම්බුනේ. මයනතු පැච් පහක් දානවා අපි. මේ තව කොන්න තව එකක් අපිට අහලා පෙන්වන්න පුළුවන් ඔයගලන්ට. තව කිලෝමීටරයක් විතර මේක දිවුවා නම් අනිවාර්යයෙන් මේ පැච් එක නැහෙනවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක තමයි අපි ළඟ තිබ්බ පළවෙනි මේ මාක් එකක් තියලා තිබ්බා. මේක තමයි අපේ පළවෙනි අපි ලොකුම ඇනේ ගැහුවේ. මේක මම කිව්ව විදිහට ඔයගලන්ට දුවන්න මේකේ කිලෝමීටර ගාන දුවන්න ඔයගලන්ට මේ පැචස් ටික එහෙමම නැති වෙනවා. මේක තියෙන ඇතුලේ තියෙන කෙමිකල් එක රියැක්ට් කරලා මේක ඇලිලා මේ එයා එක බ්ලොක් කරනවා. ඉතින් ඔයගලන් කිලෝමීටර 10ක් විතර දැන් මම සාමාන්‍ය කිලෝමීටරයක් විතර තමයි දිව්වේ. ඔයගලන්ට බලන්න පුළුවන් එන්න පැච් එක ස්ලෝ අඩු වෙනවා. ඒ කියන්නේ මේ කෙමිකල් එක ඇරස්ට් වෙනවා. ඔයගලන් දැන් බලා ගන්න පුළුවන්. එමින් ඇරස්ට් වෙනවා. ඔයගලන්ට මේක බලා ගන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම වැහිලා තියෙන මේක තමයි පළවෙනියෙන්ම අපි ලොකුම ඇනේ දාපු එක. මේක ඇරස්ට් වෙලා තියෙනවා. මේක හෙමින් ඇරස්ට් වෙන එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගැන ඔයගලන්ට හොඳ දැනීමක් ඇවිල්ලා ඇති කියලා මම හිතනවා. ඒ වගේම ලයිව් ඩෙමෝ එකේ මොකද්ද උනේ කියලා ඔයගලන් දැක්කා. මේක මැජික් එකක් නෙමෙයි, මේක සත්‍යයක්. ඉතින් ඔයගලන්ට මම කිව්වා වගේම මේකේ ප්‍රොඩක්ට් එකේ අපි ඉස්සෙල්ලාම වීඩියෝ එක ඉස්සරදීම කිව්වා ඔයගලන්ට ප්‍රොමෝ කෝඩ් එකක් ලබා දෙනවා කියලා. ප්‍රොමෝ කෝඩ් එක ටයර් සේව කියන වර්ඩ් එක තමයි ප්‍රොමෝ කෝඩ් එක. ඉතින් ඔයගලන්ට සෙප්තැම්බර් 30 2022 වෙනකම් මේකට රුපියල් 2000ක ඩිස්කවුන්ට් එකක් ලබා දෙන්න පුළුවන් අපිට. ඒ වගේම ඒක ලබා ගන්න නම් ඔයගලන් අනිවාර්යෙන් කරන්න ඕනේ කමෙන්ට් සෙක්ෂන් එකේ අපිට ටයර් සේව කියලා දාලා ඔයගලන් ස්ක්‍රීන්ෂොට් එකක් යවන්න.
not 777-628-679 එකට. එතකොට ඔයගලන්ට රුපියල් 2000 ඩිස්කවුන්ට් එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න, අපේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ දේවල් ගොඩක් අය දැනගන්න ඕනේ. මේක හැම එක්කෙනෙක්ටම වටින දෙයක්. ඉතින් ඔයගලන් අනිවාර්යෙන් මේක දැනගත්තොත් තමයි ඔයගලන් ෂෙයා කරොත් තමයි ගොඩක් අයට මේක දැනගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයගලන්ට ඒජන්ට් කෙනෙක් වෙන්න ඕන නම් ඒකත් අපිට ඔයගලන්ට කතා කරන්න පුළුවන්. අපි ඒජන්ට්ෂිප් දෙනවා හැම ඒරියා එකටම. ඔයගලන්ට ඕන නම් ඒකත් ලබා ගන්න පුළුවන්. කතා කරන්න අනිවාර්යෙන් 777-628-679 එකට. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්න. නික්ම යන මම ඉස්මායිල් හුසේන්.